කූඹින්ගේ සමගිය. බලන්න යාළුවනේ කූඹින්ගේ තියෙන සමගිය කොහොමද කියලා. මේ ඒගොල්ලෝ වගේ 4-5 ගුණයකටත් වැඩිය ලොකු කෑම ටිකක් ඒගොල්ලෝ ඒගොල්ලන්ට අදාළ තැනට අරගෙන යනවා. බලන්න එයාලගේ සමගිය. අපිටත් මේ වගේ එකතු වුණොත් මොන වගේ තත්ත්වයකට යන්න පුළුවන්ද? අපේ මිනිස්සුන්ට කරන්න බැරි එකම දේ තමයි එකමුතු කරන දේ. එකාට එකෙක් නෑ. අරූට කෙලවන්නේ කොහොමද මූට කෙලවන්නේ කොහොමද කියලා බලන එක තමයි අපේ කට්ටියන්ගේ ටාගට් එක. බලන්නකෝ මෙයාලා එක අරන් යන ලස්සන ලස්සන ලීඩ් කරන හැටි බලන්න. මාරු වෙවි මාරු වෙවි ටක් ගාලා සපෝට් එක දෙන හැටි.